පුංචි සිඟිත්තන්ට සිඟිත්තියන්ට සුව පහසුව අඳින්න පළඳින්න අවශ්‍ය කරන නිමි ඇඳුම් තියෙන තැනක තමයි මම මේ වෙලාවේ රැඳිලා ඉන්නේ. අපි කතා කරලම බලමුද මෙතනට එන ඔයාට මොන වගේ දේවල්ද මිලදී ගන්නට හැකියාව ලැබෙන්නේ කියලා. අයබෝවන්. අයබෝවන්. අපේ ව්‍යාපාරේ නම වෙලා CUTIZ online factory. ඇත්තටම අපේ මෙතන තියෙන්නේ පුංචි බබාලගේ ඇඳුම්. ඒ කියන්නේ පුංචි බබාලා ඇඳුම් කියන්නේ මාස 3 සිට අවුරුදු 14 වගේ වෙනකන් චූටි දුවල පුතාලගේ ඇඳුම් තමයි අපි ගාව තියෙන්නේ. එතකොට CUTIZ online factory කියන නමින් FB page එකක් පවා අපි තියෙනවා. ඒක Facebook එකේ search කරොත් අප ඔයගොල්ලන්ට ඒකට visit කරන්න පුළුවන්. ඒ වගේම මෙතනට ආවොත් එහෙම අල්ලලා බලලා තෝරලා කරලා hand feeling එක ඔක්කොම ඔයගොල්ලන්ට කැමති විදිහට තීරණය කරලා බඩු ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ hall එකේ අපි ඒ පහ කියන කුටිය තමයි අපි ඒ වගේම මතක් කරන්න පුළුවන්ද මෙතනට එන පාරිභෝගිකයන්ට වට්ටම් එක මේවා මිලදී ගැනීමට හැකියාව පවතිනවද? ඇත්තටම අපේ දැනට වෙළඳපොලේ පවතිනවට වඩා 120ක වට්ටමක් සමග තමයි අපි මේ වෙලාවේ මිල ගණන් සඳහන් කරලා තියෙන්නේ. බොහොමත්ම ස්තුතියි. වට්ටම් එක්ක ඔබේ පුංචි දරුවට එහෙම නැත්නම් දියණියට පුතාට සිඟිත්තන්ට අවශ්‍ය කරන සුව පහසු නිමි ඇඳුම් මිලදී ගන්න ඔබට හැකියාව තිබෙනවා. මෙම වෙළඳ කුටියට පැමිණියොත් අනිවාර්යයෙන්ම කොළඹ shopping festival නරඹන්න කෙනෙක් නම් මෙම වෙළඳ කුටියටත් එන්නට අමතක කරන්න එපා.